ලොකු පියතුමනි, පොඩි ප්‍රශ්නයක්. හිච්චෝ, මට ලොකු පියතුමනි කියන්න එපා. මට ලොකු තාත්තා කියන්න. මොකද්ද ප්‍රශ්නේ? අනේ මේ පත්තරේ තියෙන නිවුස් එක මට තේරෙන්නේ නෑනේ. මොකද්ද තියෙන්නේ? පුංචි අම්මාගේ නැන්දාගේ දුව සමග 16 හැවිරිදි මාමාගේ පුතා පැන යයි. ඒක පැටලෙනවනේ නෑදෑකම. ඔය වගේ නෑදෑකම් තියෙනකොට නම් අපිටත් තේරුම් ගන්න අමාරුයි. මං ඒ වෙලාවට කරන්නේ ඔය කියන නෑදෑකම නිකන් අපේ කාට හරි වුණා නම් කොහොමද කියලා හිතන එක. එතකොට ලේසි. දැන් ඔතන හිච්චගේ නෑදෑකම් වලින් ගත්තොත් පුංචි අම්මගේ නැන්දගේ දුව කියන්නේ චේතනා අක්කා. ඊළඟට මාමගේ පුතා කියන්නේ කනිෂ්ක අයියා. චේතනා අක්කයි කනිෂ්ක අයියයි පැනලා ගියොත් කොහොමද? අන්න ඒ වගේ නිවුස් එකක් ඔය කියන්නේ. එහෙමනම් ලේසි තමයි. ඒකනේ කිව්වේ. ආ තව එකක් තියෙනවා. ලොකු තාත්තාගේ බිරිඳගේ අනියම් සැමියාට නිරුවත් ඡායාරූපය වූ පාසල් දැලිය පොලිස් දැලේ. ඒක නම් හැබැයි අපේ නෑදෑකම් වලට ගලපන්න ටිකක් අමාරුයිනේ. ඔය අනියම් සම්බන්ධතා කතා තියෙනවනේ. නෑ හැබැයි පුළුවන් නේද? ලොකු තාත්තාගේ බිරිඳ කියන්නේ ඔයාගේ බිරිඳ කාන්ති ඇන්ටි. කාන්ති ඇන්ටිගේ අනියම් සැමියා කියන්නේ චතුමිනගේ තාත්තා. ඈ? අපේ අක්කා චතුමිනගේ තාත්තට ෆොටෝ යවුවා වගේනේ. ඈ? කාන්ති? කාන්ති?